සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට. ඔන්න මම අදත් ආවා SL Vehicle Sale YouTube channel එකෙන් අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර රථයක් ගැන තොරතුරු අරගෙන. මේ වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරලා notification bell mark එකත් click කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරෙන් පුංචි මතක් කිරීමක් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ මෝටර රථය Suzuki Alto petrol මෝටර රථයක්. මේකේ brand එක Suzuki. මේකේ model එක Alto 800. මේ මෝටර රථයේ model එක 2014. මේ මෝටර රථය register කරලා තියෙන්නේ 2014 අවුරුද්දෙමයි. නිෂ්පාදිත රට ඉන්දියාව. මේකේ manual transmission system එකක් තමයි තියෙන්නේ. මේකේ full type එක petrol. මෝටර රථයේ engine capacity ගැන කතා කරනවා නම් 800 cc petrol engine එකෙන් තමයි සමන්විත වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ මේ මෝටර රථය අනුතුරු මුකුත්ම වෙලා නැති සුපිරිම තත්ත්වයේ තියෙන ඊටම පරිස්සමින් ගෙදර පාවිච්චි කරපු මෝටර රථයක් කියලා. මේ මෝටර රථයේ ෆොටෝස් දිහා බැලුවම බැලුම්ට පේනවා මේක සුපිරිම තත්ත්වයේ මෝටර රථයක් කියලා. තව අපිට අයිතිකරු කිව්වා මෙහි දිරුම් කිසිවක් නැහැ කියලා. ඒ වගේම මෝටර රථය හදන්න කිසිම අඩුපාඩුවක් නැහැ කියලා. අනික ඔයාලා දන්නවා SL Vehicle Sale අපේ YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන කියලා. ඉතින් මේ මෝටර රථයත් ඒ වගේ එකක්. ඉතින් මේ මෝටර රථේ power steering තියනවා කියලා ඔයාලා දන්නවනේ. ඒ වගේම තමයි power shutter ඊටම අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ මෝටර රථය single AC පද්ධතියකින් සමන්විත වෙනවා වගේම ඒ ක්‍රියාකාරීත්වය ඊටම අනර්ග තත්ත්වයේ තියෙනවා. මේ මෝටර රථය පිළිබඳව කතා කරනවා නම් ඒ අමතර උපාංග ගැන කියනකොට මේ DVD setup එකක් වගේම remote key reverse camera කියන පහසුකම් වලින් සමන්විත වෙනවා. මේ වාහනයට ආපු original alloy wheel set එක තමයි තාම තියෙන්නේ. වාහනේ ටයර් බැටරි වල තත්ත්වය 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට කිව්වා. දැනට මේ මෝටර රථය කිලෝමීටර 75000ක් දුවලා තියෙනවා. ඒක ඔයාලට සර්විස් වාර්තා බලලම තහවුරු කරගන්න පුළුවන්. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියනවා වගේම දැනට මේ මෝටර රථය තියෙන්නේ පළමු අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ මෝටර රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලිත් තියනවා කියලා. ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙනවා කියලාත් අපිත් එක්ක සඳහන් කරා. ඉතින් ඔයාලටම තේරෙනවනේ මේක අති සුපිරි මෝටර රථයක් කියලා. ඒ නිසා මේ අවස්ථාව මගහැර ගන්න එපා. මේ තරම් වටින මේ Suzuki Alto 800 මෝටර රථයේ අයිතිකරණම් අපිට කිව්වේ මේ රථයට රුපියල් 22,90,000ක් ඕනේ කියලායි. ඉතින් ඕන කෙනෙක්ට පේනවා මේ මහානර්ග මෝටර රථයේ මුදලට සෑහෙන වටිනවා කියලා. ඒ වගේම අයිතිකරු අපිට කිව්වා වාහනේ බලලා මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ වටිනා අවස්ථාව මගහැරගන්නේ නැතුව දැන්ම අයිතිකරු අමතලා වැඩිදුර තොරතුරු දැනගන්න. වාහනේ තියෙන්නේ රත්නපුරේ. අයිතිකරු කිතුරුකතන අංකය තමයි 077 35 62 702. 077 35 62 702. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මේ වගේ වටිනා මෝටර රථයක් ගන්න ඉන්න කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක Facebook එකේ share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම SL Vehicle Sale YouTube channel එකත් subscribe කරලා notification bell එකත් click කරලා තියාගත්තොත් විතරයි අපි මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. හොඳයි එහෙනම්
මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බෙනතුරු ඔබට සුබ දවසක්.